Sinhala geek show එකට එහෙම නැත්නම් Chanux YouTube channel එකට අදත් අපි geek යාළුවෝ ඔක්කොම ආයිබෝන් කියලා පිළිගන්නවා. අද මම review එකකින් ඔයාලට අරගෙන ආවිල්ලා තියෙන්නේ BlitzWolf Bluetooth speaker එකක්. එහෙම නැත්නම් ඔයාලට මේක wireless speaker එකක් කියලාත් කියන්න පුළුවන්. ඉතින් අපි wireless speaker එකක් පාවිච්චි කරන්න ප්‍රධානම හේතුව තමයි ගොඩක් හොඳ quality එකකින් sounds අහන්න පුළුවන් හැකියාව තියෙන එක. ඉතින් අපි සින්දුවක් අහනකොට game එකක් සෙල්ලම් කරනකොට ෆිල්ම් එකක් බලනකොට අපේ ෆෝන් එකට එහෙම නැත්නම් ලැප්ටොප් එකේ තියෙන inbuilt speaker එකට වඩා ගොඩක් හොඳ මට්ටමක speaker එකක් දාලා තමයි මේ වගේ Bluetooth speaker එකක් නිර්මාණය කරන්නේ. ඉතින් ඕක තමයි ප්‍රධානම හේතුව අපි මේ වගේ external speaker එකක් පාවිච්චි කරන්න. ඉතින් මේ speaker එකේ විශේෂත්ව කීපයක් තියෙනවා. අපිට ඔයගේ ලැප්ටොප් එකේ එහෙම නැත්නම් ඔයගේ ෆෝන් එක Bluetooth හරහා wireless මේකට connect කරලා සින්දු අහන්න ඒ වගේම sounds එළියට ගන්න පුළුවන් හැකියාව තියෙනවා. අනිත් දේ තමයි Bluetooth නැති device එකක් නම් ඔයාලට මේකේ cable එකක් තියෙනවා. මේ cable එක direct connect කරලා අපිට සින්දු අහන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ පෙනුමෙන් මේක waterproof, මේකට වතුර යන්නේ නැහැ. ඒ වගේම මේක dust proof, ඒ වගේම මේක shock proof. ඉතින් මේ වැඩ කැලි හැම දෙයක්ම තියෙන BlitzWolf BW-F2 කියන ස්පීකර් එක තමයි අද අපි රිවිව් කරන්න යන්නේ. පළවෙනි දේ තමයි මේකේ box එකේ මොනවද තියෙන්නේ කියන එක. ඔයාලට පේනවා ඇති ගොඩක් simple box එකක්. මේකේ model එක සහ logo එක විතරයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක open කරගත්තම අපිට මෙන්න මේ විදිහට තමයි device එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මම මේක පැත්තකින් තියන්නම්. ඊළඟට අපිට සුපුරුදු විදිහට paper works ටිකක් තියෙනවා. මේකේ user manual එක සහ තවත් මොනවදෝ දේවල් කීපයක්. ඊළඟට අපිට cable දෙකක් බලා ගන්න පුළුවන්. පළවෙනි එක තමයි මේක charge කරන්න අවශ්‍ය micro USB cable එක. ඊළඟට අපිට wired through මොකක් හරි device එකක් connect කරන්න නම් ඒකට අවශ්‍ය AUX cable එකත් මේකෙම බලා ගන්න පුළුවන්. ඉතින් දැන් අපි බලමු මේකේ device එක මොන වගේද කියලා. මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. අපිට තනි අතින් උනත් handle කරන්න පුළුවන්. ඒ වගේම gram 200කටත් වඩා බර අඩුයි. ගොඩක්ම හුරතල් පෙනුමක් තිබුණාට ගොඩක් රළු විදිහට තමයි මේක අතට දැනෙන්නේ. ඉතින් මම කලින් කිව්වා වගේ මේකට වතුර යන්නේ නැති වෙන්න, දූවිලි යන්නේ නැති වෙන්න වගේම මේක බිම වැටුණාට හානියක් නොවෙන්න රබර් සහ ප්ලාස්ටික් මික්ස් කරලා තමයි සම්පූර්ණ මේකේ ෂෙල් එක නිර්මාණය කරලා තියෙන්නේ. ඒක ඔයාලට අනිවාර්යෙන් පේනවා ඇති. ඔයාලට මේ පේන විදිහටම ගොඩක් රළු විදිහට තමයි අපේ අතටත් දැනෙන්නේ. ඒ වගේම මේකේ එළියෙන් නම් අපිට ගොඩක් දේවල් බලා ගන්න පුළුවන් කමක් නැහැ. මේකේ පහලින් අපිට මේ විදිහට මවුන්ට් එකක් බලා ගන්න පුළුවන්. අපිට මේක ට්‍රයිපොඩ් එකකට වගේ මවුන්ට් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඊළඟට මේකේ දකුණු පැත්තෙන් අපිට මේ විදිහේ වින්ඩෝ එකක් බලා ගන්න පුළුවන්. මේක සම්පූර්ණයෙන්ම රබර්. මේ විදිහට මේක ඕපන් කරාම ඇතුලේ පෝට් දෙකක් බලා ගන්න පුළුවන්. wired through මොන හරි device එකක් මේකට connect කරනවා නම් ඒකට අවශ්‍ය 3.5 mm AUX port එක බලා ගන්න පුළුවන්. ඊළඟට මේක charge කරන්න අවශ්‍ය micro USB port එක තමයි තියෙන්නේ. මේකේ මේ උඩ තියෙන්නේ control buttons ටික. power button එක වගේම volume up and down එකත් මෙතනම බලා ගන්න පුළුවන්. ඒ වගේම තවත් button එකක් තියෙනවා. මේකෙන් තමයි අපි සින්දුවක් play කරනකොට play කරන්න, pause කරන්න වගේම අපිට call එකක් වගේ එනකොට මේක answer කරන්න සහ cut කරන්න පුළුවන් හැකියාවක් තියෙන්නේ. ඊළඟට මම මේකේ දැකපු තවත් විශේෂ දෙයක් තමයි මේ belt එක ගොඩක්ම හයියට තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් අපි ගොඩක් වෙලාවට මේක එළියේ එහෙම අරගෙන යනකොට අපි trip එකක් වගේ ගිහිල්ලා ඉන්නකොට ඒ වගේම park එකට වගේ අරන් යනකොට ඕනම තැනකට අරන් යන්න ගොඩක් හයියට මේක fix කරලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ belt එකෙත් අපිට මේ විදිහට BlitzWolf logo එක බලා ගන්න පුළුවන්. ඊළඟට ඔයාලට පේනවා ඇති මේකේ දෙපැත්තේ speakers දෙකක් තියෙනවා වගේ තමයි පේන්නේ. ඇත්තටම මේකේ මේ ඉස්සරහා BlitzWolf logo එකත් එක්ක විතරයි ස්පීකර් එකක් තියෙන්නේ. බෑක් සයිඩ් එකේ නම් ස්පීකර් එකේ පෙනුම තිබුණාට ඒක ස්පීකර් එකක් නෙමෙයි. ඉතින් මේකේ ඉස්සරහා මේ විදිහට ස්ටීරියෝ ස්පීකර් එකක් තියෙනවා. අපිට ගොඩක් හොඳ quality එකෙන් සින්දු අහන්න පුළුවන්. ඊට කලින් අපි බලමු අපි මේක කොහොමද අපේ Android phone එකට හරි iPhone එකට හරි connect කරගන්නේ කියලා. අපිට මුලින්ම තියෙන ස්පීකර් එක on කරගන්න මේ power button එක තප්පර කීපයක් ඔබාගෙන ඉන්න. ඊට පස්සේ අපිට මේ විදිහට නිල් පාට බල්බ් එකක් blink වෙනවා බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මේක pair වෙන්න ready වෙලා ඉන්නේ. දැන් ඔයාගේ ෆෝන් එක අරගන්න මම Android phone එකක් ගන්නම්. මේ විදිහට Bluetooth on කරන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මේ වෙනකොට paired වෙලා තියෙන devices list එක. ඒකට පහලින් මේ අලුතින් add උනේ මේ ස්පීකර් එක. ඉතින් හරිම simple අපිට තියෙන්නේ මේ විදිහට connect කරන්න විතරයි. සමහර වෙලාවට මෙතන password එකක් වගේ දෙයක් ඇහුවොත් විතරක් ඔයාලට 0.4ක් දෙන්න පුළුවන්. මගෙන් එහෙම දෙයක් ඇහුවේ නැහැ. ඔන්න දැන් මේක connect වුණා. ඔයාලට මේකේ sound notification එකකින් ඒක inform කරනවා. ඔන්න මේ වෙලාවෙ ඉඳන් ඔයාගේ ෆෝන් එකෙන් කරන හැම දෙයකම sounds ඇහෙන්නේ මේ ස්පීකර් එකෙන් තමයි. අපි උදාහරණයක් විදිහට සින්දුවක් play කරලා බලමු. මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති මෙන්න මේ quality එකෙන් තමයි මේ ස්පීකර් එකෙන් sounds ඇහෙන්නේ. ඉතින් දැන් ඔයා බලනවා ඇති ෆෝන් එකට වඩා මේක ගොඩක් qualityද කියලා. ඉතින් මෙන්න මේ විදිහට මම මේක disable කරලා ෆෝන් එකේ quality එක තමයි මේ දැන් ඔයාට දැනෙන්නේ. ඉතින් ඔයාලට තේරෙනවා ඇති ෆෝන් එකකින් සින්දු අහනවට වඩා මේ ස්පීකර් එක පාවිච්චි කරන එකෙන් අපිට ගොඩක් හොඳ quality එකකින් ඒ වගේම ගොඩක් loud අපිට සින්දු අහන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ විතරක් නෙමෙයි ඔයාලට මේක කනෙක්ට් කරලා තියෙනකොට කෝල් එකක් ආවොත් ඔයාලට මේක ස්පීකර් එකෙන්ම ආන්සර් කරන්න හැකියාව තියෙනවා. අර මම කලින් කිව්වා වගේ බටන් එක ක්ලික් කරලා ඒ වගේම මේ ස්පීකර් එක හරහාම මේක කතා කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට මේ පේන්නේ ස්පීකර් එකෙන් මේ සවුන්ඩ්ස් ඇහෙනකොට quality එක
භාෂාවෙන් සම්බන්ධතාවය පවත්වාගෙන යාමට අංක 1 ඇතුළත් කරන්න. ඒ වගේම මේවට ඇහෙන්නේ මේකේ ෆෝන් එකෙන් ලවුඩ් ස්පීකර් දාලා ඇහෙනකොට ක්වොලිටි එක. සිංහල භාෂාවෙන් සම්බන්ධතාවය පවත්වාගෙන යාමට අංක 1. ඒ වගේම ඔයා මේක iPhone එකකට කනෙක්ට් කරනවා නම් ඔයාලට පුළුවන් settings වලට ගිහිල්ලා මේකේ Bluetooth on කරන්න. එතකොට අර කලින් වගේම මේකේ device එක search වෙලා බලා ගන්න පුළුවන්. මේක click කරපු ගමන් මේකත් අපිට connect වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් iPhone එකත් එක්කත් මම මේ විදිහට compare කරලා පෙන්නන්නම්. මේක තමයි iPhone එකෙන් එන sound එක. ඉතින් ගොඩක් වෙලාවට ඉස්කෝලේ යන ඒ වගේම ඉස්කෝලේ ගිහින් ඉවර වුණ ගමන් නංගිලා මල්ලිලා වගේ මෙයාලගේ දෙමව්පියෝ නිතරම නැත්නම් ICT information technology කියන field එක මේකට හොඳයිද? ඒ කියන්නේ අපි software engineer කෙනෙක් software developer. ඉතින් දැන් ඔයාටම තේරුම් ගන්න පුළුවන් මේ වගේ Bluetooth speaker එකක් පාවිච්චි කරනකොට අපිට එකෙන් තියෙන වාසි මොනවද කියලා. ඉතින් ඒ විතරක් නෙමෙයි ඔයාගේ laptop එකේ එහෙම නැත්නම් computer එකේ Bluetooth තියෙනවා නම් මේ විදිහට ලේසියෙන්ම ඔයාගේ computer එකටත් මේක Bluetooth හරහා connect කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ඊළඟට එන ප්‍රශ්නේ තමයි ඔයාගේ computer එකේ Bluetooth නැත්නම් එහෙම නැත්නම් ඔයාගේ phone එකේ Bluetooth නැත්නම් මේ ස්පීකර් එකට කොහොමද කනෙක්ට් කරන්නේ කියලා. ඉතින් ඒකට තමයි අපිට අර කලින් තිබුණු AUX කේබල් එක මේගොල්ලෝ දීලා තියෙන්නේ. ඉතින් අපි මුලින්ම කරන්න ඕන දේ මේ ස්පීකර් එකේ තියෙන AUX port එකට මේ කේබල් එක ප්ලග් කරන එක. ඉතින් එතකොට ඔයාලට පේනවා ඇති මෙතන මේ blink වෙවි තිබුණු නිල් පාට බල්බ් එක කොළ පාටට හැරුණා. ඔන්න දැන් මේකේ Bluetooth disable. දැන් ඔයාලට මේකේ අනිත් පැත්ත ඔයාගේ ඕනම device එකකට කනෙක්ට් කරන්න පුළුවන්. ඉතින් ඔයාගේ laptop එකට හරි computer එකට හරි කනෙක්ට් කරනවා නම් මේ විදිහට ප්ලග් කරන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ phone එකට කනෙක්ට් කරන්න ඕන නම් මේ විදිහට කනෙක්ට් කරන්න පුළුවන්. ඔන්න දැන් ඔයාලට wire through මේකෙන් සින්දු අහන්න පුළුවන් හැකියාව තියෙනවා. ඊළඟට අපි වයර්ලස් දේවල් පාවිච්චි කරනකොට මේකේ වැඩිපුරම බලන දේ තමයි මේකේ බැටරි ලයිෆ් එක කොහොමද කියලා. මේකේ බැටරි එක ගැන නම් අපිට ගොඩක්ම සතුටු වෙන්න පුළුවන්. මේකට තියෙන්නේ 2000 mAh බැටරි එකක්. මේ බැටරි එක සම්පූර්ණයෙන්ම බැස්සම ෆුල් charge කරගන්න මට පැය 3ත් 4ක් අතර කාලයක් ගියා. ඒ වගේම මේක charge කරගත්තට පස්සේ අපිට පැය 7ත් 8ත් අතර ප්‍රමාණයක් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේකේ බැටරි එක 110ට වඩා අඩු වුණාම මේ ස්පීකර් එකේම voice notification එකක් දෙන්න පුළුවන් හැකියාවත් මේ ස්පීකර් එකේම තියෙනවා. ඉතින් අවසාන වශයෙන් මම මේ ස්පීකර් එකට කැමති වෙන්න හේතු කීපයක් තියෙනවා. පළවෙනි එක තමයි මේක hard use වලට හොඳයි. මේකට වතුර යන්නේ නැහැ, දූවිලි යන්නේ නැහැ සහ බිම වැටුණාට අවුලක් නැහැ කියන එක. ඊළඟට මම මේක කාමරය ඇතුලේ පාවිච්චි කරා. ඒ වගේම ගොඩක් වෙලාවට එළියේ පාවිච්චි කරා. අපි ෆෝන් එකෙන් දෙයක් අහනවට වඩා ගොඩක් හොඳ quality එකකින් ඒ වගේම සද්ද වැඩියෙන් අහන්න පුළුවන් හැකියාව තියෙනවා. අනිත් එක තමයි මේකේ මිල. ඔයාලට මතක ඇති මම කලින් JBL Bluetooth speaker එකක් review කරා. ඒක ගොඩක් මිල අධිකයි. මේකේ මිල වෙන්නේ $20ක් විතරයි. ඒ කියන්නේ ආසන්න වශයෙන් රුපියල් 3000ක් විතර. මේක ඔයාලට banggold.com කියන වෙබ්සයිට් එකෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් ඒකට අවශ්‍ය link එක මම මේකේ description එකේ සහ YouTube එකේ comment section එකෙන් දාන්න. ඔයාලට පුළුවන් ඒක click කරලා ගිහිල්ලා මේක මිලදී ගන්න. ඒ වගේම අපේ geeksලට මේක විශේෂ වට්ටමකට මිලදී ගන්න මම ඒගොල්ලන්ගෙන් coupon code එකකුත් ඉල්ලගත්තා. ඉතින් ඒ coupon code එක පාවිච්චි කරොත් ඔයාලට මේ මිල අඩු කිරීමත් ලබා ගන්න පුළුවන්. මේ speaker එක ගැන ඔයාලට හිතෙන දේවල් ඒ වගේම ඔයාලට තියෙන ප්‍රශ්න අපි පල්ලෙහා comment section එකේ සාකච්ඡා කරමු. ඒ වගේම අද මම තවත් විශේෂ දෙයක් කරන්න බලාපොරොත්තු වෙනවා. මේ වීඩියෝ එකට like 5000ක් ආවම මේ පල්ලෙහා comment section එකේ comment දාලා තියෙන එක්කෙනෙකුට මම මේ speaker එක tag එකක් විදියට ඔයාලගේ ගෙදරටම එවනවා. ඉතින් මම මේ වගේ වීඩියෝස් ගොඩක් කරලා තිනවා මගේ YouTube channel එකේ. ඔයාලට පුළුවන් YouTube එකට ගිහිල්ලා Chanux bro කියලා search කරලා මගේ වීඩියෝස් ඔක්කොම බලන්න. ඉතින් මේ වගේ අලුත් දේවල් ගැන දැනගන්න, ඒ වගේම මේ වගේ දේවල් tag දිනා ගන්න අවශ්‍ය නම් පහළ තියෙන රතු පාට බටන් එක subscribe කියලා හොඳට බලන්න. මාව subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම මාව subscribe කරන්න. මේ ඉතින් මගේ social media ඔයාලට පුළුවන් මාව like කරොත් follow කරොත් සිංහලෙන්ම tech side education update ඉක්මනට ඔයාගාවට ගෙන්න ගන්න. අද සිංහල geek show එකත් එක්ක එකතු වුණාට ඔයාලට ගොඩක් ස්තුතියි. ඔයාගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරයි කියලා බලාපොරොත්තු වෙනවා. ඊගව සිංහල geek show එකෙන් අලුත් දේවල් ගොඩක් අරන් අපි ඉක්මනට හමු.